සුබ දවසක් කියලා පිළිගන්න SL online pro academy එකට මම අද ඔයාලට කියලා දෙන්න අලුත්ම දෙයක්. එහෙම නැත්නම් Facebook එකේ හරහා කොහොමද දවසකට ඩොලර් 40ක් earn කරන්න කියන එක මම ඔයාලට කියලා දෙනවා. හොඳයි බලමු කොහොමද මේ විදිහට අලුත්ම විදිහට අපි දවසකට ඩොලර් 40ක් කොහොමද earn කරන්න කියන එක. ඇත්තටම මේ වීඩියෝ එකේ මම කියලා දෙනවා මෙතඩ් එක ජෙනුයින් වැඩ කරන කෙනෙකුට විතරයි. ඒ නිසා හරියටම ජෙනුයින් වැඩ කරන්න පුළුවන් කෙනෙක් විතරයි මේ වීඩියෝ බලනකොට ගැටලුවක් නැහැ. මොකද මේක ජෙනුයින් මෙතඩ් එක. ඒ ජෙනුයින් මෙතඩ් එකට අනිවාර්යෙන් ජෙනුයින් විදිහටම ඔයාලට වැඩ කරන්න වෙයි. ඒකත් එක්ක මම කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ විදිහට Facebook එක හරහා එහෙම නැත්නම් සෝෂල් මීඩියා හරහා දවසකට ඩොලර් 40ක් කොහොමද earn කරන්න කියන. ඇත්තටම මේ වීඩියෝ පටන් ගන්න කලින් වෙනද වගේම කියනවා මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ අයිඩියා එක අනිවාර්යෙන් මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා අපිත් එක්ක share වෙන්න. මොකද ඔයාලට මගෙත් එක්ක හිටියොත් අනිවාර්යෙන් success වෙන්න පුළුවන්. ඒ දේ මම guarantee කරනවා. මොකද මම success වෙලා තමයි මම ඔයාලට කියන්නේ. එහෙම නැත්නම් මම ගියපු පාර තමයි මම ඔයාලට කියන්නේ. ඒ දෙත් එක්කන් ඒ දෙත් මතක් කරනවා. ඒකත් එක්කන් තාමත් SL online Facebook group එකට join කරලා නැත්නම් Facebook group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ දෙත් එක්කන් මම කියලා දෙන කොහොමද මෙන්න මේ විදිහට සෝෂල් මීඩියා හරහා දවසකට ඩොලර් 40ක් අපි earn කරන්න කියන එක. ඇත්තටම මේකේ ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් Facebook එක ඔයා ඉන්නේ හැම නිතරම ෆෝන් එකෙත් ඉන්නේ. කොයි වෙලාවෙ බලුවත් අපි බොහෝ දුරට ගොඩක් කට්ටිය ඉන්නේ Facebook එකේ. Facebook එකෙන් තින් ඔයා දැකලා තියෙනවා මෙන්න මේ විදිහට ස්පොන්සර්ඩ් කියලා වෙනම ඇඩ් එහෙම නැත්නම් වෙනම ඩිස්ප්ලේ වෙනවා ස්පොන්සර්ඩ් කියලා. ඇත්තටම එහෙම ස්පොන්සර්ඩ් කියලා ඔයාට වෙනදි සාමාන්‍ය ගොඩක් තියෙන ස්පොන්සර්ඩ් කියලා ලොකු ඇඩ් ප්‍රමාණයක් තියෙනවා. හැබැයි නමුත් ඔයා දන්නවද මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා Facebook එකේ එහෙම නැත්නම් Google එකේ සර්ච් කරන්න facebook.com/business/learning. එහෙම නැත්නම් එහෙම සර්ච් කරපුවාන් පස්සේ ඔයා බලන්න ගිහිල්ලා එහෙම නැත්නම් Facebook එකේ එහෙම නැත්නම් Facebook එක හරහා Facebook ad run කරන විදිහට Facebook එකේ marketing කරන විදිහ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඉන්ට්‍රස්ට් ඒ කියන්නේ Instagram එක එහෙම නැත්නම් Instagram ad run කරන විදිහ සම්පූර්ණයෙන් learn කරන්න පුළුවන් මෙන්න මේ facebook.com/business/learning කියන තැනට ගියාට පස්සේ. ඒ කියන්නේ Facebook එක ගැන ඒ කියන්නේ Facebook එක ගැන සම්පූර්ණයෙන් දැනගත යුතුයි. එහෙම නැත්නම් Facebook එකේ ad run කරන්නේ කොහොමද? Instagram එකේ ad run කරන්නේ කොහොමද? ඒ සම්පූර්ණ විස්තරය මෙන්න මෙතනේ Facebook එකේ ඒ සම්පූර්ණ ටික ඔයාලට මෙතනින් ඉගෙන ගන්න පුළුවන්. ඔයාට මොකද? ඔයා දන්නවා හරියටම knowledge එකක් තියෙනවා නම් අනිවාර්යෙන් අපිට සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒක තමයි theory. ගොඩක් කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ මම දැකලා තියෙනවා, අහලා තියෙනවා. ගොඩක් කට්ටියට ඒ කියන්නේ ස්කිල් එකක් නැති නිසා ඒ කට්ටිය ඒ දේ අතහැරලා තියෙනවා. මොකද මම මගේ channel එක කරන්නේ එහෙම නැත්නම් මගේ ලොකු subscribers ප්‍රමාණයක් ඉන්නවා. ඒ කට්ටිය මාව බිලිව් කරන නිසා මම දන්නවා එයාලට මම උගන්වන්නේ මට වැඩි උඩින්. ඒක තමයි ඇත්තම තියරි එක. ඒ නිසා තමයි මෙන්න මේ කිනාවේ. ඒ දෙත් එකම ඔයා ගිහිල්ලා මෙන්න මේ site එකට ගිහිල්ලා ඔයා learn කරන්න ඕන කොහොමද Facebook ad run කරන්නේ. ඒකත් එක්කන් එහෙම ගිහිල්ලා run කරලා ඔයාට පුළුවන් freelancer කෙනෙක් විදිහට වැඩ ගන්න. normally මම 5 කියලා නිකන් 5 එකේ search කරලා බලන්න. 5 එකේ search කරලා Facebook ad එකක් run කරන්න කොච්චර ගාණක් ගන්නවා. එහෙම නැත්නම් මේකේ කොච්චර gig ප්‍රමාණයක් තියෙනවද? ඒ gig වලට කොච්චර orders ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද? ඔයා ඒව තමයි review කරන්න ඕන. ඒ කියන්නේ අපි නිකන් online වැඩ කරන්න කියනවා කියලා හැමදාම videos එක බලලා ඔයාට කිසිම දෙයක් හම්බ කරගන්න බැරිනොත් ඇති වැඩක් නැහැ. ඇත්තටම ඔයාට freelancer වැඩ කරන්න පුළුවන් ඕන තරම් site තියෙනවා. Upwork තියෙනවා. People's Power තියෙනවා. ඔයාට කැමති site එක කැමති විදිහට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. හැබැයි ඔයාට skill එකක් තියෙන්න ඕන. ඔයාට හරියට Facebook ad run කරන්න පුළුවන් නම් ඔයාට opportunity එකක් තියෙනවා හැම freelancer network එකේම. ඔයාට වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඕන් වෙබ්සයිට් එකක් හදලා ඔයාගේ සර්විස් එක සේල් කරන්න පුළුවන්. හැබැයි ඔයාට ඒක හරියට පුළුවන් වෙන්න. හරියට පුළුවන් වෙන්න ඔයාට පුළුවන් මෙන්න මේකෙන් Facebook ad ගැන, Instagram ad ගැන හරියට learn කරන්න පුළුවන් මෙන්න මේ. learning එහෙම නැත්නම් facebook.com/business/learning කියන මේ වෙබ්සයිට් එක. ඔයා මේකෙන් ගිහලා learn කරලා ඔයාගේ සර්විස් එක freelance network එක ඔයා list කරන්න. එහෙම නැත්නම් gig එකක් දාන්න. ඔයාට gig එක දාලා ඔයාගේ සර්විස් එක ඔයා sell කරන්න.
ඔයා ජෙනුවින් වෙන්න ඔයා ස්මාර්ට් වෙන්න ඔයාට වැඩ කරන්න පුළුවන්. ඒ අනුව ඔයා හැමදාම ගිහලා ඇඩ් ක්ලික් කරනවා. එහෙම නැත්නම් දවසකට රුපියල් 50ක් වෙනවා. දවසකට රුපියල් 100ක් වෙනවා. ඒ දෙයට යන්න එපා. ජෙනුවින් විදියට වැඩ කරන්න. ජෙනුවින් විදියට වැඩ කරොත් ඔයාට සක්සස් වෙන්න පුළුවන්. හරි මෙතඩ් එක කියන්නේ. ඒ වගේම ඔයා යන්න ඊළඟ විදිහට ගත්තොත් ඔයා ගිහිල්ලා මෙන්න මෙතන skillshop.withgoogle.com කියන එකට යන්න. එතනින් ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මෙතනින් ගියාට පස්සේ මෙන්න මේ ක්ලික් කරලා මෙතන ගියාට පස්සේ මෙන්න මේ වගේ. එහෙම නැත්නම් මෙන්න මේ නෙට්වර්ක් එකට යන්න පුළුවන්. මෙතනට ගියාට පස්සේ ඔයාට Google Ads ගැන දැනගත යුතු සම්පූර්ණ විස්තරය කොහොමද Google Ads රන් කරන්නේ මොනවාද Google එකේ අපිට කරන්න පුළුවන් කොහොමද බිස්නස් එක එහෙම නැත්නම් Google එකේ කොහොමද බිස්නස් එක රන් කරන්නේ සම්පූර්ණ ලර්න් කරන්න පුළුවන්. මං කිව්වේ knowledge එක තමයි වැදගත්ම. ඔයා මේකෙන් ලර්න් කරන්න. ඔයා දැකලා ඇති Google එකේ නිකන් සර්ච් කරලා බලන්න මෙන්න මේ විදිහට Google Ads. ඔයාලට පේනවාද? මෙන්න මේ විදිහට Google Ads රන් වෙලා තියෙනවා. හැබැයි මේ විදිහට Google Ads රන් කරන්න ඔයා හිතන්න බෑ ඔක්කොම දන්නවයි කියලා. ඔක්කොම දන්නේ 14ක් විතරයි දන්නේ. ඒ 14 අතරට ඔයාට එකතු වෙන්න නම් ඔයාගේ ස්කිල් එක හදාගන්න පුළුවන් මෙන්න මේ skillshop.withgoogle.com කියන වෙබ්සයිට් එක කරා. ඔයාට සම්පූර්ණ YouTube ads රන් කරන්න එහෙම නැත්නම් Google ads කොහොමද රන් කරන්න කියන එක A to Z මෙන්න මෙතන ඔයාට ලර්න් ගන්න පුළුවන්. හැබැයි මෙහෙමයි යම් මට්ටමක ඉන්න කෙනෙකුට තමයි ඇත්තට මේක ලර්න් ගන්න පුළුවන්. මොකද ඒක ඔයා දන්න. ඇත්තටම ඔයාට මේක සම්පූර්ණ AdMob ගැන ඔක්කොම දැනගන්න පුළුවන් මේක හා. මේක ඔයා ලර්න් කරලා ඔයා නිකමට ඒකේ ෆයිල් වල ගිහිල්ලා බලන්න Google ads රන් කරන්න කී දෙනෙක් කොච්චර ගන්නවද කියන එක. ඇත්තටම ඒක අපි හිතන්නේ නැති පැත්තක් අපි ලර්න් කරන්නේ නැති නිසා අපිට බෑ කවුරුත් අපිට කියන්නේ ඒ කියන්නේ මේ වගේ එන්නේ වැඩ කරන්න අපිට ඇබිලිටි ගන්න එහෙම නැත්නම් ස්කිල් නැහැ. ඒ නිසා ඒ කට්ටිය එන්නේ ඇත්තම මේ විදිහට Google ads රන් කරන්නත් මේකේ ගොඩක් ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා. ඔයා බලන්න ලොකු ගණන් වලට තමයි මේ Google ads රන් කරන්නේ. ඇත්තටම ඒ විදිහට ඔයාට Google ads ගැන ලර්න් කරලා ඔයාට පුළුවන් ඔයාගේ සර්විස් එක. මම මේ නිකන් normally 5 එකේ ගහලා බලනකොට ඔයාට 5 එකට අමතරව ගොඩක් ෆ්‍රීලාන්ස් නෙට්වර්ක් තියෙනවා. මම හැමදාම කියන නෙට්වර්ක් තියෙන ඒ නෙට්වර්ක් වල ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ සර්විස් එක සේල් කරන්න. ඒ වගේම තව රියල් මෙතඩ් එකක් තියෙනවා. ඒ රියල් මෙතඩ් එක කියන්නේ මතක් කරන්න ඕන. තාමත් ඔයා YouTube එකට ඇවිල්ලා නැත්නම් YouTube master course එකට join වෙලා නැත්නම් YouTube master course එක තියෙනවා. YouTube master course එක කරා ඔයාට success වෙන්න පුළුවන්. ඔයා අනිවාර්යෙන් online marketing එහෙම නැත්නම් online earn කරන්න වෙනවා. ඔයා පළවෙනි method එක විදිහට YouTube එකට එන්න වෙනවා. ඒක තමයි ඇත්තම කතාව. තාමත් ඇවිල්ලා නැත්නම් YouTube එකට එන්න සැකයක් තියෙනවා YouTube එක earn කරන්න බෑ කියලා. එහෙම නැත්නම් ඒ සැකෙත් එක්කම පළවෙනි method එක තමයි YouTube එක. YouTube එකට තාමත් ඇවිල්ලා නැත්නම් ඇත්තටම මේක earn කරන්න බෑයි කියලා කවුරු හරි කියනවනම් මම earn කරලා පෙන්නලා තියෙනවා. ඒ නිසා ආරාධනා කරනවා YouTube එකට එන්න. online earn කරන්න ඕන නම් පළවෙනි method එක විදිහට YouTube එක use කරන්න පුළුවන්. ඒ නිසා YouTube එකට එන්න කියලා ආරාධනා කරනවා. YouTube එකට එන්න ඔයාලට දැනගත යුතු සියලුම දේවල් YouTube master course එක කරා දීලා තියෙනවා. මේ master course එකෙන් ඔයාලට දින 45න් ඔයාගේ channel එක monetization enable කරගන්න පුළුවන්. ඒ දෙත් එක කැමති කෙනෙකුට එන්න පුළුවන්. මෙන්න මේ master course එක description එකේ තියෙනවා. ගිහින් බලන්න. ඒ වගේම එන ඕනම කෙනෙකුට මෙන්න මේ sell YouTube pro Facebook group එකට join වෙන්න පුළුවන්. මේක Facebook group එක private group එකක්. මේ private group එකට join වෙන්න දෙන්නේ master course එකට join වෙන කට්ටියට විතරයි. මෙන්න මේ group එක කරා ඔයාලට මාව WhatsApp contact කරගන්න පුළුවන්. WhatsApp contact කරගෙන ඔයාගේ තියෙන ප්‍රශ්නයක් ඕන YouTube එක ගැන දැනගන්න සියලුම ප්‍රශ්න මගේ හරහා විසඳගන්න පුළුවන්. මේ දෙත් එක ඒ දෙත් මතක් කරනවා. ඒ වගේම ඉතිරි method එක තමයි ඔයා ගිහිල්ලා මේ වෙද්දින් ඔයා දන්නවා trending වෙන එකක් තමයි මෙන්න මේ Pinterest කියන්නේ. ඒ වගේම තමයි Pinterest ad කියන්නේ. ඔයා ගිහිල්ලා මෙන්න මේ Pinterest Academy එකට යන්න. Academy එකේ තියෙනවා ඔයාට Pinterest එක ගැන දැනගත යුතු සම්පූර්ණ දේවල්. මේකේ කොහොමද campaign එක රන් කරන්නේ? ඔයාට සම්පූර්ණයෙන් Pinterest එක ගැන දැනගත යුතු සම්පූර්ණ විස්තර ටික දෙනවා මෙන්න මේ Pinterest Academy එකේ. Pinterest Academy එකට ඇවිල්ලා ඔයා learn කළා ඔයා එන්න freelancer network. freelancer network එකට ඇවිල්ලා නිකමට ගිහිල්ලා search කරලා බලන්න Pinterest ad කියලා. ඔයා බලන්න ලොකු gig ප්‍රමාණයක් තියෙන ලොකු orders ප්‍රමාණයක්. ඇයි ඔයා මේ දේ කරන්නේ නැත්තේ? හැබැයි ප්‍රොෆෙෂනල් විදියට මම හිතුවා වැඩ කරන්න හරියට වැඩ කරන කෙනෙකුට විතරයි ඇත්තටම සක්සස් වෙන්න පුළුවන්. ඕනෑමට පාඩු කිසිම දෙයක් කරන්න එපා. එහෙම කරොත් කවදාවත් සක්සස් වෙන්න බෑ. කැපකිරීම කරන්න වෙයි. ගොඩක් මහන්සි වෙන්න වෙයි. හැබැයි මහන්සි වුණොත්
ඔයාට අනිවාර්යෙන් ඒකේ රිසල්ට් එකක් තියෙනවා. ඒ දේත් එක කැමති කෙනෙක් ඉන්නවනම් ඔයා ලර්න් කරන්න මේකෙන් Windows Academy එකෙන් ලර්න් කරලා ඔයාගේ සර්විස් එක ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් එක්ක ඔයා සේල් කරන්න. ඇත්තටම earn කරන්න පුළුවන්. කවුරු හරි බෑ කියනවනම් කියන්න. ඔයාට earn කරන්න බැරි වෙන මොකක් හරි රීසන් එකක් තියෙනවා. එක්ක වැඩ කරන්න නැති වෙන්න ඕන. එහෙම නැත්නම් ඔයා වැඩේ කරනවා ඕනෑවට පාඩු වෙන්න පුළුවන්. ඕනෑවට පාඩුවටම හරියටම වැඩේ කරන්න. ඔයාලට මේ රිසෝසස් දෙන්නේ මට ඉන්න බැරුවට නෙමෙයි. ඇත්තම කියන්නේ මට ඉන්න බැරුවට නැත්නම් මට මේකෙන් ලර්න් කරලා පාඩු වෙන්න දෙන්න. ඇත්තම කතාව ගොඩක් කට්ටිය දන්නේ නැහැ මෙහෙම ලර්න් කරන්න දැන් තියෙනවා කියන්නේ. ඒ නිසා තමයි මොකද මගේ channel එකේ මම කියලා දෙන්න හරි මෙතඩ් එක හරි කෙනෙකුට විතරයි මං කිව්වා මේක ලේසියෙන් වැඩ කරන්න බෑ. ගොඩක් කට්ටිය ලේසි මෙතඩ් එකකට වැඩ කරන්න earn කරන්න ඕන නම් මහන්සි වෙන්න ඕන. මහන්සි වෙන කට්ටියට තමයි මම full backup එක දීලා හැම මෙතඩ් එකම දෙන්නේ. ඔයාලට Facebook එකෙන් learn කරන්න පුළුවන් මෙතනින්, Google එකෙන් learn කරන්න පුළුවන් මෙතනින්, Pinterest එකෙන් learn කරන්න පුළුවන් මෙතනින්. ඒ වගේම තමයි ඔයාට LinkedIn එකෙන් learn කරන්න පුළුවන් LinkedIn learn කරන්න. අයියෝ මේවා learn කරලා social media use කරන්නේ නැත්තේ. ඇයි social media ඔයා use කරන්නේ Facebook එක නිකන් කාලේ කණ්ඩද? එහෙම නැත්නම් Pinterest එක use කරන්නේ නැත්තේ. ඒක තමයි අපේ ලංකාවේ තියෙන ගැටලුව. ගොඩක් කට්ටිය වැඩ කරන්න දන්නේ ඊට පස්සේ කියනවා learn කරන්න බෑ කියලා. ඇත්තම කතාව ඒක. skill එකක් හදාගන්න, skill එකක් හදාගත්තොත් ඔයාලට කොතන හරි කොහේ හරි තැනක් තියෙනවා. ඔයාට ඔයාගේ skill එක save කරන්න. ඒ දෙත් එක්ක ඒකත් මතක් කරනවා. ඇත්තටම කීව දේ චුට්ටක් බැලෑරුම් තේරෙන්නේ නැති learn කරන කෙනෙකුට ලොකු opportunity opportunity මම කිව්වේ. ඒ opportunity ඔයා use කරලා ඔයා ප්‍රයෝජනයක් ගන්න. ඔයා ප්‍රයෝජනයක් ගත්තොත් ඔයාට අනිවාර්යෙන්ම ඔයා learn කරන එකට ඔයාට benefit එකක් තියෙනවා. ඒ දෙත් එක්ක නොතේරෙන තැනක් තිබුණා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. අනිවාර්යෙන් මම කියලා දෙනවා. ඒ දෙත් එක්ක තාමත් ඔයා YouTube එකට ආව නැත්නම් දෙපාරක් තුන් පාරක් හරි හිටලා අනිවාර්යෙන් YouTube එකට එන්න YouTube එකෙන් ගන්න පුළුවන්. ඒ දෙත් මතක් කරන්න. ඒකත් එක්ක තාමත් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා අපිත් එක්ක shift වෙන්න කියලා ආරාධනා කරනවා. ඒකත් එක්ක අදට ගිහිල්ලා නම් තවත් දවසක අලුත් වීඩියෝ එකක් හම්බෙන්න බලාපොරොත්තු වෙමු. සියලුම දෙනාට සුබ දවසක්.